ගොඩක් ආදරයෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ බත් කාලා කන්න රසම රස පුඩින් එකක් හදාගන්න විදිහ. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ ප්‍රධාන අමුද්‍රව්‍ය දෙකයි. පැය භාගයක් වගේ ඇතුළත අපිට හදාගන්න පුළුවන්. හරිම ලේසියි. ඉතින් බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා බිත්තර 3ක්, ඒ වගේම සීනි ග්‍රෑම් 150. මුලින්ම අපි සීනි ග්‍රෑම් 150න් සීනි මේස හැඳි 3ක් 4ක් වගේ මේ විදිහට භාජනයකට දාලා ඒක කැරමල් කරගන්න ඕනේ. මොකද මේ පුඩින් එකට හොඳ පාටක් ගන්න ඕනේ අපි, හොඳ පැණි පාටක්. ඒ නිසා තමයි කැරමල් එක හදාගන්න ඕනේ. ඉතින් මධ්‍යම ගින්දරේ මේ විදිහට සීනි එක අපිට පුළුවන් දිය වීගෙන එනකොට කරකවන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳ පාටකට ආවට පස්සේ මේ වෙලාවේදී ඔයාලා නටන උණු වතුර මිලිලීටර් 100ක් වගේ ලෑස්ති කරගන්න. මිලිලීටර් 110ක් 120ක් විතර. ඊට පස්සේ අපි ඒ ටික වතුර ටික දාගන්න ඕන මේ සීනි කැරමල් එකට. මේ කැරමල් එකට දාගන්න ඕන. ඊළඟට ඉතුරු සීනි ටිකත් මේකට මම එකතු කර ගන්නවා. එකතු කරලා මේ සීනි ටික හොඳට දිය වෙනකන් උණු කර ගන්න ඕනේ. ඉතින් අර නූල ඇදෙන පදමට එහෙම වෙනකන් තියාගන්න ඕනේ. සීනි ටික දිය වෙන පදම ගත්තම ඇති. ඊට පස්සේ ඒක හොඳට නිමෙන්න තියලා මම වෙනම වාචනයකට දාගන්නවා බිත්තර 3 කඩලා මේ විදිහට. දාගෙන විනාඩියක් දෙකක් විතර මේක හොඳට විස් කර ගන්න ඕනේ. ඉතින් විස් එකක් හොයාලග නැත්නම් මොකක් හරි ලී හැන්දකින් වගේ හොඳට මේ විදිහට ඒක විස් කර ගන්න. ඊළඟට අපි පුඩින් එක දාන්න භාජනයක් ලෑස්ති කර ගන්න ඕනේ. ඉතින් මම මේ වගේ වීදුරු භාජනයකට පොල් තෙල් ටිකක් හොඳට කා ගන්නවා. අපිට ඒකට පහසුවෙන් ගලව ගන්න පුළුවන්. ඊට පස්සේ අපි විස් කරගත්ත බිත්තර මිශ්‍රණයට මම එකතු කර ගන්නවා අපි හදාගත්ත සීනි පැණි එක. සීනි පැණි එකෙන් මේස හැඳි දෙකක් වගේ මම ඉතුරු කරලා තමයි දාගත්තේ. මට ඔයාලට කියන්න අමතක වුණා මම වැනිලත් තේ හැන්දක් වගේ දාගත්ත බිත්තර එක විස් කර ගන්න අතරේදී. සීනි පැණි එක එකතු කරාට පස්සේ මෙන්න මේ විදිහට හොඳ පැණි පාටට තියෙනවා. මේකත් හොඳට විනාඩි දෙකක් විතර හොඳට මේ විදිහට කලවම් කර ගන්න ඕන. ඊළඟට අපි ලෑස්ති කරගත්ත අපේ වාචනයට මේ මිශ්‍රණය එකතු කර ගන්න ඕන. එකතු කරලා මේ විදිහට ඇලුමිනියම් ෆොයිල් එකකින් හොඳට ආවරණය කර ගන්න ඕනේ. මොකද මේක එහෙම ආවරණය කරගන්නේ මේක ඇතුළට ජල වාෂ්ප, ඒ කියන්නේ වතුර යෑම වළක්ව ගන්න. ඊළඟට අපි රයිස් කුකර් එකට වතුර තියලා ඒක හොඳට රත් වුණාම මේ භාජනයක ඇතුලෙන් තියලා හරියටම පැය භාගයකින් අපිට පුළුවන් මේක එළියට ගන්න. ඉතින් මට පැය භාගයක් වගේ ගියා පුඩින් එක සෙට් වෙන්න. මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ හොඳට නිමෙන්න තියන්න. නිමුණට පස්සේ අපිට පුළුවන් වටේ පොඩ්ඩක් මේ විදිහට බුරුල් කරලා පුඩින් එක අනිත් පැත්ත හරව ගන්න. ඉතින් මේකට කිරි දැම්මේ නෑ. එහෙම මුකුත් දැම්මේ නෑ. මේ බිත්තරයි සීනි වලින් විතරයි හැදුවේ. හරිම රසයි මේක. කැමති නම් මේක ෆ්‍රිජ් එකේ දාලා ගන්නත් පුළුවන් පැයක් විතර. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. ඊට පස්සේ මම ආර ඉතුරු කරගත්ත සීනි පැණි ටිකක් මේ විදිහට උඩින් දාගන්නවා. එහෙනම් ඔයාලත් මේක හදලා රස බලන්න. මම තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්.